for it, what you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? Hello friends, welcome back to Super Gameplay videos. ඔන්න ඉතින් මචං අද අපි යන්න හදන්නේ කතරගම අප්ඩේට් එකේ සුපිරිම තැනකට. ඉතින් සුපිරිම සුපිරි රහස් තැනක් කිව්වොත් මචං හරි. ඉතින් මචං ඔයගොල්ලොත් මේ විදිහට මැප් එක දාලා ගේම් එක ප්ලේ දෙන්න. ඉතින් මචං ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ලෝඩ් වෙයි. ඉතින් මේක මචං කතරගම අප්ඩේට් එකේ සුපිරිම තැනක්. ඉතින් ඔයගොල්ලෝ හම්බන්තොට මචං මේක ඇවිල්ලා මං ඔයගොල්ලන්ට ගිහින් පෙන්නන්න නැද්ද කියලා නේද? හරි මචං අපි මං ඔයගොල්ලන්ට ගිහින්ම පෙන්නන්න. ඉතින් මචං අපි යමුකෝ. ඉතින් හම්බන්තොට බස් නැවතුම් පොලින් මචං අපි වෙනදා වගේම වැඩ ආරම්භුවා. ඉතින් මචං මං කතරගම අප්ඩේට් එකේ වීඩියෝ ටික ඔයගොල්ලන්ට දැම්මා. ඉතින් ඒවත් බැලුවේ නැත්තම් දැම්ම බලන්න. ඉතින් මචං ඔයගොල්ලන්ට ගැම්මට මේ විදිහට යන්න තමයි ඉතින් තියෙන්නේ. ඉතින් මචං ගිහිල්ලා මං හරවන විදිහටම හරවන්න ඔයගොල්ලොත් වම් පැත්තට හරවන්න. ඉතින් මචං ඔයගොල්ලොත් වම් පැත්තට හරවලා යන්න. මං ඉතින් වම් පැත්තට හරවලා යනවා. මං පොඩ්ඩක් වේගෙන් යනවා මචං. එච්චර වෙලා ගන්න ඕනේ නෑ නේ. අපි ඉතින් වේගෙන් ගැම්මට යමු. මං ඉතින් මචං ගැම්මට යනවා. හරි මචං අපි ගැම්මට යමු. ඉතින් සුපිරි පාරක් මචං. ඉතින් අපි යන්. ඔයගොල්ලෝ ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මචං. ඒ වගේම මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share පාරක් දාන්න. ඉතින් මචං අපි ගැම්මට යමු. ඉතින් පොඩි ලැග් එකක් යනවා. ඒක ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. ඉතින් මචං තව ටික දුරයි, එච්චර දුරක් නෑ, අපි යමු. හරි ඉතින් මචං මං ගැම්මට යනවා. හරි මචං ඉතින් අපිට තව ටික දුරයි තියෙන්නේ යන්න. එච්චර දුරක් නෑ බං. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේකට ගිහින් බලන්න සුපිරියක්. ඉතින් අනිවාර්යෙන් යන්න මචං. මං ඔයගොල්ලන්ට කියනවා අනිවාර්යෙන් ගිහින් බලන්න කියලා. ඉතින් සුපිරියක්ම තමයි. හරි මචං අපි යමු. ඔව් මචං පොඩ ලැග් එක වැඩි ගතියක් තියෙන ඉන්න. දැන් හරි මචං අපි යන්. ඉතින් පොඩ්ඩක් ලැග් එක වැඩි වුණා ඒක ගණන් ගන්න එපා මචං අපි යමු. දැන් පොඩ්ඩක් ලැග් එක අඩු වෙයි. හරි ඉතින් යමු අපි ගැම්මට. ඉතින් මචං මට හිතෙන විදිහට චුට්ටිත්තම් බට්ටිත්තම් දුරක් තියෙන මචං. අපි යන්. අපි යන්, අපි යන්, අපි යන්. Let's go, let's go කියලා යන් මචං. ඔය තියෙන මචං පළවෙනි තැන. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මචං මේ මොකද්ද කියලා දන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. මං නම් දන්නේ නෑ මචං. ඉතින් මචං ඔයගොල්ලෝ දන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් අපි මේකට පනිමු. අනේ එක්ක ඕනේ නෑ අපි යන්. දන්නේ නැද්ද ඔය පොඩ්ඩ පොඩ්ඩ? අපි යන්. හරි ඉතින් ඔයගොල්ලෝ දන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න මචං. මං දන්නේ නෑ. දන්නේ නෑ මචං. අපි යමු. සුපිරි පාරක් මචං. හරි ඔයගොල්ලන්ට තව ටික වෙලාවකින් මං දෙවෙනි පොට් එක පෙන්නන්න. ඉතින් මචං ඔයගොල්ලෝ ගැම්මට යන්න මං රියල් ජීවිතේ නම් මේ තැන් දෙකෙන් එකටවත් ගිහින් නෑ මචං. ඔය ඔයගොල්ලන්ට කලින් පෙන්නපු පොකුණු වගේ එකටයි මේ මේකටයි. ඉතින් මචං මෙන්න මේක තමයි පොට් එක. බැහැලම මං ඔයගොල්ලන්ට බැහැලා පෙන්නන්නම්. ඉන්නකෝ මං ඔයගොල්ලන්ට බැහැලා සුපිරියට ගැම්මට පෙන්නන්න. ඉතින් මචං මේක ඇවිල්ලා මචං මේක හම්බන්තොට පාක් එක වෙයි. ඉතින් මචං සුපිරි පාක් එකක්. ඉතින් මේක හම්බන්තොට කෘෂි උද්‍යානෙත් දන්නේ නෑ. ඒක දන්නේ නෑ මං ඇත්තටම සිරාවට දන්නේ නෑ බං. ඉතින් මචං එහෙනම් ඔයගොල්ලොත් මේකට ඇවිල්ලා බලන්න. ඉතින් එහෙනම් ගෑමට වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඔව් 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 මචං තාම ගියේ නෑ. ඔන්න දැන් ගියා.